අයිබෝවන් ඔගොල්ල හැම දෙනාටම සුබ දවසක් මේ වීඩියෝ එකේ මම පොඩ්ඩක් කතා ගන්න ලෑස්ති වෙන්නේ මේ ස්ටොක් මාකට් එකේ අපිට පේන්න තියෙන ඉලූෂන්ස් ගැන ගොඩක් ස්මෝල් කැප් ස්ටොක් මාකට් වල කුඩා කොටස් වෙනද පුළුවන් වල අපිට මේ ඉලූෂන් කියන එක බලා ගන්න පුළුවන් හැම තැනම හම්බ වෙනවා අතීතයේදී හම්බ වුණා දැන් හම්බ වෙනවා වර්තමානයේත් එක සිද්ධ වෙමින් පවතිනවා ඒ වගේම අනාගතයේදීත් ඒක අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා නමුත් ලොකු ස්ටොක් මාකට්ස් වල අපි ගත්තොත් එහෙම US UK ජපාන් වගේ මාකට්ස් වල නම් මේ தත්ත්වය ටිකක් කර අමාරුයි ඉලූෂන් தත්ත්වය වලින් බකින්න මොකද ඒක ගොඩක් වෙලාවට මේ ලොකු පාටිසිපන්ට්ස් ලා පිරිසක් එක වෙන මේ මාකට් එකක් නිසා නමුත් කුඩා ස්ටොක් මාකට්ස් වල ගත්තොත් එහෙම කුඩා ස්ටොක් මාකට්ස් වල ටිකක් ලොකු ප්ලේයර්ස් ලට මේ මාකට් එක හැසිරවීමේ බලයක් ලැබිලා තියෙනවා. ඉතින් ඒ නිසා මේ මාකට්ස් වල මේ ඉලූෂන් කියන එක ඇති වෙන්න පුළුවන් chances ගොඩක් වැඩි. ඉතින් මම පොඩ්ඩක් මේ ස්ටොක් මාකට් වල ඉලූෂන්ස් ගැන ගැන තමයි මම පොඩ්ඩක් මේ වීඩියෝ එකෙන් සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ. इसराडी अंड खाली मतकरणस लिख चैनल के दैन पब्लिश कर लाती है वीडियो संख्या पंसी बवट पत्ते हैं विविध आकार डेन सरा वीडियो पंसी गिनाती है मे वीडियो पंसी बेलवते अलुत आयोजक न्यू वीडियो न्यू न्यू इन्वेस्ट एडुकेशन वीडियो सीरीस तब नेवर सेल स्टॉक तब वीडियो सीरीस එතකොට ඉන්වෙස්ටර් කැපිටල් සේෆ්ටි කියලා සීරීස් එකක් තියෙනවා ඊට අමතරව ටෙක්නිකල් ඇනලිසිස් රිස්ක් මැනේජ්මන්ට් ඇඩ්වාන්ස් පෝට්ෆෝලියෝ මැනේජ්මන්ට් ඇන් ක්‍රියේෂන් මේ ආකාරي වශයෙන් විවිධ තේමා හරහා ගෙනාපු වීඩියෝස් තියෙනවා මේ හැම එකක්ම ප්ලේලිස්ට් කරලා ඔයගලන්ට දාලා තියෙනවා ඒ වගේම මේකේ තව තියෙනවා फाइनेंशियल स्टेटमेंट एनालिसिस नेता फाइनेंशियल स्टेटमेंट फोरकास्टिंग वीडियो सीरीज का තියෙනවා ඒ වගේම අපේ ongoing series එක stock market A to Z video series එක මේකත් තියෙනවා මේක continue වෙනා ඉස්සරහට ඊට අමතරව shares සහ market එක සහ industries ගැන වෙනම කරපු video series ඇතුළත් වෙනවා ඉතින් ගොඩක් dimension සරා කතා කරපු හොඳ හොඳ विषय पता है वीडियो पंसीक मे चाने बला पुलवा ऐ थिंक मुल इंदम इन्ना दिन इन्ना धातु हसी या सब्सक्राइबर्स इन्ना मे हेमोट बहुम स्तूतिवंतना मे वीडियो पंसी दिने मट धैर्य बाट मट शक्ति बाट ऐ थिंक दिग्गर मत सिटी बलापुर इलाटना अभी बलम इतकोट मट तवा वीडियो पंसी मे विधिट इसलान पुलवाद बहुम स्तूति හරි අපි දැන් පොඩ්ඩක් කියන් මේ ඉලූෂන් කියන එකට කොහොමද මේ ඉලූෂන් කියන එක ස්ටොක් මාකට්ස් වල වැඩ කරන්නේ ස්මෝල් මාකට් විශේෂයෙන්ම කුඩා මාකට් කැපිටලයිසේෂන් එකක් තියෙන කොටස් වෙන පුළුවන් වල තමයි මේක වැඩ කරන්නේ මේක ඇත්ත වශයෙන්ම මේ ස්ටාර්ට් කරන්නේ ට්‍රිගර් පොයින්ට් එකක් ක්ලික් කළා ට්‍රිගර් පොයින්ට් එකක් කියන්නේ යම්කිසි මොකක් හරි සංසිද්ධියක් හරි ගොඩක් වෙලාවට මම බලලා තියෙන අවස්ථාවල 95ත් 99ත් අතර අවස්ථාවල මෙන්න මේ සංසිද්ධිය එන්නේ කෝපරේට් ඩිස්ක්ලෝෂර්ස් හරහා කියන්නේ සමාගම් විසින් කොටස් වෙනද පොලට නිකුත් කරන එලිදරව් කිරීම හරහා කෝපරේට් ඩිස්ක්ලෝෂර්ස් කියලා අපි කියනවා ඒ කෝපරේට් ඩිස්ක්ලෝෂර්ස් හරහා තමයි मेनमे ट्रिगर एक पटा गण मन दीन विधिट फाइनेंशियल स्टेटमेंट हरह यहाँ फाइनेंशियल रिपोर्ट हरह मेक सिद्धवेन्न सिद्ध विलातीन अवस्था इतम हरि ई थिंक विरल निवरदी मंकट पहा थीड इकमा सीट अनूपहा सीट अनुनम कतरावस्था वाल मम दखलती है मेक ट्रिगवेन्नी यम किसी कोऑपरेट डिस्क्लोज හරි කෝපරේට් ඩිස්ක්ලෝෂර් එකක් මාකට් එකට ආවම සමාගම විසින් නිකුත් කරපුවාම අපිට බලන්න පුළුවන් වෙනවා මෙන්න මේ වගේ දෙයක්. හරි මොනවාද දෙයක්ද? ගොඩක් වෙලාවට අපිට කොටස් වෙනද පොලේ අදාළ සමාගමේ මිල හැසිරීම සහ වොලියුම් එක හැසිරීම අපිට මෙන්න මේ ආකාරයට නිරීක්ෂණය කර ගන්න පුළුවන්. ඒක අපිට පැහැදිලිව පේනවා මේ වෙච්චි වේගෙන ආපු විදිහට වඩා
වෙනස් විදිහකට තමයි වෙන්න යන්නේ කියන එක. ඒක ක්ලෝස්ලි බලන් හිටින කෙනෙක් විදිහට. දැන් අවුරුදු 20ක් විතර 20කටත් වැඩි ප්‍රමාණයක් මම මේක මේ මේ මාකට් වල ඉන්න අවුට් ඉන්නවා. ඉතින් මම දැක්ක එක්ස්පීරියන්ස් එක අනුව ඉතින් මට පේනවා මේ වගේ දෙයක් වෙනවා මේ ට්‍රිගර් පොයින්ට් එකට පස්සේ. එක්සැම්පල් එකකින් පොඩ්ඩක් මම සරලව පැහැදිලි කරන්නම් මේ ඉලූෂන් එක කොහොමද වෙන්නේ කියලා. උදාහරණයක් විදිහට හිතන්න ABC කියලා සමාගමක් තියෙනවා. මෙන්න මේ සමාගමේ යම්කිසි කෝපරේට් ඩිස්ක්ලෝෂර් එකක් මේට් කරනවා. මේ ස්ටොක් එක්ස්චේන්ජ් එකට එවනවා යම්කිසි කරුණක් සම්බන්ධයෙන්. මොකක් හරි කරුණක් සම්බන්ධයෙන් ඒගොල්ලෝ ඩිස්ක්ලෝෂර් එකක් මේවා කරනවා. ඉතින් ඕක එක එක්කෙනාට තමන්ට අවැසි විදිහට මේක නිර්වචනය කරගන්න පුළුවන්. මේ ඩිස්ක්ලෝෂර් එක හරහා වෙන්නේ මේකයි, මෙන්න මේකයි, මේවා තමයි ඉස්සරහට වෙන්න පුළුවන්. ඒ වගේ දේවල් ඕන එකක් නිර්වචනය කරගන්න පුළුවන් තමන්ට අවශ්‍ය කරන විදිහට. මොකද ඒගොල්ලෝ මේ ස්ටෝරීස් නිර්මාණය කිරීමේ දක්ෂතා තියන අය නම්, ඒ තමන් කොච්චර දුරට ස්ටෝරි එකක් නිර්මාණය කරන්න දක්ෂයිද කියන தත්ත්වය මත කෝපරේට් ඩිස්ක්ලෝෂර් එකක් පාවිච්චි කරලා මේ වැඩේ කරන්න පුළුවන්. එතකොට ඒ කෝපරේට් ඩිස්ක්ලෝෂර් ගැන අර්ථකථනයක් දුන්නට පස්සේ ඒ විදිහට අපි හිතමු ABC කියලා මේ සමාගමේ ඩිස්ක්ලෝෂර් එකට පස්සේ අපිට පේනවා හිතන්න ඒ කියලා පුද්ගලයෙක්. මේ පුද්ගලයෙක් වෙන්න පුළුවන් නැත්නම් පුද්ගල සමූහයක එක පුද්ගලයෙක් වෙන්න පුළුවන්. හරි, ඒ කියන පුද්ගලයා අපි හිතුව මේ සමූහයක් නිරූපණය කරන සමූහයක් තුළ ඉන්න කෙනෙක් කියලා. ඒ කියන පුද්ගලයා කොටස් ප්‍රමාණයක් මිලදී ගන්නවා රුපියල් 50කට. කියන්නේ අපිට පේනවා කොටස් වෙන පුළේ ඒ සමාගමේ ABC කියන සමාගමේ රුපියල් 50ට ඕඩර් බුක් එක ඕඩර් එකක් යනවා, බයි ඕඩර් එකක් යනවා අපිට හිතමු රුපියල් 50කට එනවා. ඕන ඊට පස්සේ ඊට සුළු වේලාවකට පස්සේ වෙන්න පුළුවන් නැත්නම් පැයකට පස්සේ වෙන්න පුළුවන්. ඒ යම් කිසි කාලයකට පස්සේ මේ සමාගමේම තව කෙනෙක් B කියන පුද්ගලෙක් අපි හිතමු B කියන පුද්ගලයෙක් රුපියල් 55ට බයි ඕඩර් එකක් එනවා. එයා අපි හිතමු ක්වොන්ටි එකක් පර්චේස් කරනවා. රුපියල් 50ට A කියන පුද්ගලයා පර්චේස් කරා. රුපියල් 50ට B කියන පුද්ගලයා පර්චේස් කරනවා. මේ දෙකොල්ලොම හැබැයි එකම ගෲප් එකේ. යාළුවෝ විදිහට අපිට මේ හඳුන්වන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ තවත් ටික වෙලාවක් කාලයක් ගියාට පස්සේ අපිට පේනවා ඔය සමාගමේම ඔය ඕඩර් බුක් එකේම C කියලා කෙනෙක් රුපියල් 60කට බයි ඕඩර් එකක් දානවා. එයා ෂෙයාර්ස් ගන්නවා. එතකොට රුපියල් 50ට බයි වුණා, රුපියල් 55ට බයි වුණා, දැන් රුපියල් 60ටත් බයි වෙනවා. A B C සහ C කියලා තුන් දෙනෙක් තමයි බයි කරලා තියෙන්නේ. ඔන්න ඊට පස්සේ තාඩික වෙලා ගියාට පස්සේ B කියලා පුද්ගලයා කලින් කී අර 65ට 55ට ගත්තු B කියන පුද්ගලයාම තව ක්වොන්ටි එකක් මාකට් එකෙන් බයි කරනවා රුපියල් 62ට. දැන් මේක A B C විසින් බයි කිරීම නිසා රුපියල් 50 ඉඳලා ෂෙයා එකේ දැන් රුපියල් 62කට ඇවිල්ලා තියෙනවා. අවතක් කරන්න එපා. කෝපරේට් ඩිස්ක්ලෝෂර් එකට පස්සේ තමයි මේක සිද්ධ වෙන්නේ. A 50කට බයි කරා, B 55කට බයි කරා, C 60කට බයි කරා. B කියන පුද්ගලයාම ආයෙ ඇවිල්ලා 62කට බයි කරනවා. යම් කිසි ෂෙයාස් ප්‍රමාණයක් කීයක් හරි වෙන්න පුළුවන්. ඔන්න ඊට පස්සේ අපිට පේනවා ටික වෙලාවක් ගියාට පස්සේ A කියන පුද්ගලයා සෙල් කරනවා රුපියල් 62කට. කාටද සෙල් කරලා තියෙන්නේ? මේ B කියන පුද්ගලයාට. B කියන පුද්ගලයා මාකට් එකෙන් අරන් තියනවා ෂෙයාස් රුපියල් 62 ගානේ. A කියන පුද්ගලයා සෙල් කරලා තියනවා 62කට. එයා ගත්තේ රුපියල් 50ට. අමතක කරන්න එපා. එයා දැන් 62කට සෙල් කරනවා. ඕන ඊට ටික වෙලාවකට පස්සේ මාකට් එකේ දැන් හැදිලා තියෙන්නේ රැල්ල, මොමන්ටම් එක හැදිලා තියෙන්නේ. මේක බලන් ඉන්න අයට මාකට් පාටිසිපන්ට්ස්ට දැන් මේක නෝට් වෙලා තියෙන්නේ ෂෙයා එක මූව් වෙනවා සහ ෂෙයා එකේ මිලදී ගැනීම සිද්ධ වෙනවා කියලා. මොකද ඒ 50ට ගියා, 55ට ගියා, 60ට ගියා, දැන් 62කටත් යනවා. නමුත් මාකට් එක දන්නේ නැහැ මේ 62කට මිලදී ගත්ත පුද්ගලයා මිලදී අරන් තියෙන්නේ 60 50ට ගත්තු ඒකෙන් කියන මාකට් එක දන්නේ නැහැ. මේක දන්නේ මේ ගෲප් එකේ ඉන්න අය නැත්තම් මේ කුඩා ප්‍රමාණය විතරයි. ඕන මාකට් එකට බයි වෙනවා රුපියල් 65ට මාකට් එක දිනවා. ඒ කියන්නේ මේ ගෲප් එකෙන් පිට අය මේ ෂායකට එනවා. මොකද මේක දැන් වැඩි වෙන නිසා වැඩි වෙගෙන යනවා. ග්‍රීන් කැන්ඩල්ස් වැඩින්නේ. ඒ වගේම ග්‍රීන් වෙලා යන්නේ මේක රුපියල් 65ට මාකට් එකෙන් ඇවිල්ලා බයි කරනවා. බයි කරාට පස්සේ ඔන්න 65දී මොකද වෙන්නේ? B කියන පුද්ගලයා රුපියල් 65ට මේ මාකට් එකද මොකද කවුරු හරි බයි කරන්න කවුරු සෙල් කරන්න ඕන. ඉතින් සෙල් කරන්නේ B කියන පුද්ගලයා. එයා 65ට සෙල් කරනවා. හරි, අමතක කරන්න එපා. එයා බයි කරලා තියෙන්නේ 55ට. 55ට බයි කරපු ක්වොන්ටිටි එක එයා 65ට සෙල් කරනවා. මාකට් එකේ 65ට ගන්නවා. ඔන්න ඊට පස්සේ තව ටික වෙලාවක් ගියාට පස්සේ අපිට පේනවා A කියන පුද්ගලයා ආයෙවිල බයි කරනවා. මේක 70ට උඩින්. මාකට් එකේ බයි කරේ 65ට, මේ A කියන පුද්ගලයා 70ට මේක බයි කරනවා.
හැත්තෑවට බයි කරනකොට සෙල් කරන්නේ සී කියන පුද්ගලයා. මාකට් එකක් නෙමෙයි සෙල් කරන්නේ සී කියන පුද්ගලයා සෙල් කරන්නේ රුපියල් 70ට සෙල් කරනවා. සී කියන පුද්ගලයා 70ට සෙල් කරනවා. ඒ කියන පුද්ගලයා ආපහු 70ට බයි කරනවා. එතකොට මේ සී කියන පුද්ගලයා අරන් තියෙන රුපියල් 60කට. හරි? 60කට ගත්තේ වැඩි තමයි යා මේ 70ට සෙල් කරන්නේ. ඒ තමයි ආපහු ගන්න. මොකද ඒ දැන් 62කට තිබුණලා තියෙනවා. යා ගාව කෑෂ් තියෙනවා. ඉතින් ඒ කෑෂ් යූස් කරලා යා ආයෙ බයි කරනවා. ඊට පස්සේ මාකට් එක මේ 50 ඉඳලා 70ට වැඩි වෙච්චි ත්‍රිල් එකත් එක කුල් මත් වෙලා ඔන්න මාකට් එක මොකද වෙන්නේ රුපියල් 75ට බයි කරනවා මාකට් එක ඇවිල්ලා රුපියල් 75ට මේ ෂෙයාරක දැන් මාකට් එකෙන් බයි කරනවා ඒට වඩා උඩින් තමයි දැන් බයි වෙන්නේ ඔන්න 75ට බයි කරත් කවවර කෙනෙක් විකුණන්න ඕනනේ කවුද විකුණන්නේ කවුරුවත් මේ B කියන එක්කෙනා 75ට විකුණනවා B මෙතන අරන් තියනවා 62කට ඕගලන්ට පේනවා 62කට ගත්තු ප්‍රමාණයක් අවිතුරුයි එයා තමයි 75ට සෙල් කරන්නේ ඔන්න මාකට් එක ආයේ 80ට බයි කරනවා. දැන් 75ටත් යනවා. මොන 80ට බයි ඕඩ එකක් කියනවා. ඒගොල්ලෝ බයි කරන්න කැමතිලා ඉන්නේ. මොකද 50ට දිවිද සයක තමයි දැන් මේ 80ට යන්නේ. එතකොට දැන් කවුරු හරි සෙල් කරන්න එපා. කවුද සෙල් කරන්නේ? කවුද ඉතුරු? ඉතුරු මෙන්න මෙයා. ඒ කියන පුද්ගලයා. එයා 70ට ගත්ත කෙනෙක් ඉන්නවා. එයාගේ ප්‍රමාණය එයා 80කට සෙල් කර ගන්නවා. එතකොට දැන් මේ ක්‍රියාදාමය අපි ඇනලයිස් කරලා බැලුවොත් එහෙම මේ ක්‍රියාදාමයේ වෙච්ච ආකාරය ඇනලයිස් කරලා බැලුවොත් එහෙම මේක අපිට පේනවා මේ कंप्लीट वे ट्रेड टीका पलवीन ट्रेड की तमें मेन मे ये ट्रेड दिख पनहा सह हेट दिख एक कंप्लीटा तीन देवनी ट्रेड दिख बी गे पनास्पा हेट पहा ट्रेड एक कंप्लीटा तीन सी गे हेट हेत ट्रेड दिख एक कंप्लीटा तीन बी गे हेट दिख हेत पहा ट्रेड दिख एक कंप्लीटा तीन ए गे हेत असुव ट्रेड दिख एक कंप्लीटा तीन इतकोट अरे ग्रूप संविधानात्मक आपगोलो बाइक शास्त्रो सेल कर ट्रेड कंप्लीट करती है नमूद मागट करती है हेट पहाट हेत पहाट असूट मेगोलो का शास्त्री समहार बिलावट ओ उन्न अत्रवार अरे ए बी सी පුද්ගලයන් මිලදී ගත්තේ වට මෙන්න මේගොල්ලන්ගේ ක්වොන්ටිටීස් උත් ලැබෙන්න පුළුවන් මාකට් එකේ ආයේ එයා සෙල් කරද්දී ඒක ලැබෙන්නත් පුළුවන් නමුත් ගොඩක් වෙලාවට වෙන්නේ අර ABC මම කතා කරපු මේ පුද්ගලයා ඒ කට්ටිය ඒගොල්ලන්ගේ ක්වොන්ටිටීස් වලින් අයින් වෙලා ඒගොල්ලන්ගේ ට්‍රේඩ් එක ක්ලෝස් කර ගන්නවා නමුත් අර රුපියල් 50ට දැන් තිබිච්ච ෂෙයාර එක උඩට ගියාම ඒ ප්‍රමාණය උඩ ප්‍රයිසස් වල මේ මාකට් පාටිසිපන්ට්ස්ලා ගාව තමයි ඉතුරු වෙලා තියෙන්නේ එතකොට මෙහෙම වුණාම ඒත් නැහැ බීත් නැහැ සීත් නැහැ අපි මේ කතා කරපු අර 50 වගේ ඉන්නේ පටන් ගත්තේ 50 60 70 වනේ මේ 70ව 60 වගේ ලෙවල් වලට ඒගොල්ලන්ට කවුරු හරි ඉන්න කෙනෙකුට දීලා සෙල් කරලා ඒගොල්ලන්ට ඒගොල්ලන්ගේ ට්‍රේඩ් එක ක්ලෝස් කිරීමේ හැකියාවකුත් තියෙනවා. ඉතින් ඕක තමයි අවසානයේදී වෙන්නේ මේ ඉලූෂන් එකක් හරහා. ඉතින් ඉලූෂන් කියන්නේ මාකට් එකේ යම් කිසි දෙයක් සිද්ධ වෙනවා අපිට ඒ සිද්ධ වෙන දේ හරියටම තේරුම් ගන්න බැ අපිට පේනවා යමක් සිද්ධ වෙනවා වගේ නමුත් උඩින් පේන සිද්ධ වෙනවා වගේ නමුත් ඇතුලෙන් සිද්ධ වෙන්නේ ඊට වඩා හාත් පරිසම වෙනස් දෙයක් අපි දන්නේම නැති දෙයක්. ඉතින් මේ தত্ত্ব අතීතයේදී ඇති වුණා වර්තමානයේ ඇති වෙනවා මේ දැනුත් මේ කතා කරන මොහොතේත් ඔක ඇති වෙමින් පවතිනවා ඒකට පේනවා. ඉතින් ඉදිරියේදීත් මේක ඇති වෙන්න පුළුවන් මේ தত্ত্ব. ඉතින් මේවා හඳුනා ගන්න කොහොමද කියලත් මේවා හඳුනා ගන්න කොහොමද කියලත් මේ වගේ தত্ত্বයන් වලට අපි අසු වෙන්නේ නැතුව අපි මේ illusions පස්සේ ගිහිල්ලා අපි මිත්‍යා පස්සේ යන්නේ නැතුව කොහොමද අපි අපේ පොසිෂන් එක බියර ගන්න කියලා මම කතා කරලා තියෙන ඉන්වෙස්ට්මන්ට් කැපිටල් සේෆ්ටි කියලා මගේ වෙනම ප්ලේලිස්ට් එකක් තියෙනවා. ඒකේ බලන්න මම කතා කරලා තියෙනවා. ඒ වගේම මම මගේ පසුගිය වීඩියෝස් වලත් මම කියලා දීලා තියෙනවා කොහොමද අපි මේවා කරන්නේ? කොහොමද අපි මේ ගන්න ෂෙයා එකක් හොඳයි යද්දි කියලා විනාඩි 10න් චෙක් කරගන්නේ. ඒ ඔක්කොම මම කියලා දීලා තියෙනවා. ඉතින් මේ වගේ ටෙක්නික්ස් ඔයගොල්ලෝ පාවිච්චි කරනවා නම් මේ illusions වලින් බේරිලා ඔයගලන්ට හොඳ ඉන්වෙස්ටර් කෙනෙක් වීමේ හැකියාව හිතරාට ලැබෙන්න පුළුවන්. හරි. එහෙනම් ඔයගලගේ ධනය නාස්ති කරගන්නේ නැතුව හොඳ විදියට ආයුධ ගන්න කැමති නම් SL Liquidity Guide channel එකත් එකතු වෙන්න ඔයගල මගේ channel එක subscribe කරන්න subscribe කරන්න content එක හොඳට share කරන්න අද video එක හොඳට like එකක් දාන්න subscribe කරලා අනිවාර්යෙන් bell button එකත් ඔබලා තියාගන්න. මොකද එතකොට මම important videos දාගුවාම ඔයගලන් miss වෙන්නේ නැතුව බලා ගන්න පුළුවන්. අපි තවත් video එකක් හම්බෙමු. එතන හැමෝටම ජය. පරිස්සමෙන් ඉන්න. මම ගිහින් එන්නම්.